යමුද සෙල්ල කතරගම ඔබ යන්න එනවනම් හඳ කුමාරයා වල්ලි කැසෙන් බැඳ කතරගම. අර අපලේ අදත් එනවා හප්පා. අයියෝ ගම කනවා. අම්මට සිරි පොඩි පොඩි ඔය ආවද? දැන් මේ කොහෙද නේ මේ මහ වැස්සේ යන්නේ? අම්මට ඉතින් ඔහොම පොඩ්ඩක් ඉන්න ඔය පරිස්සමෙන් හොඳේ. ඔය බයිසිකලේ යන්න එපා ඔහොම. ඇයි යන්න බැරිද? අනේ යන්න බැයිද කියලා අහනවා අනේ බලාගෙන ඔයාලා. පස්සේ වැටුනොත් එහෙම පරිස්සමෙන් යන්න. වැටෙනවා යන්න පරිස්සමෙන් යන්න. බයි. ඒ සුපිරි වාහනයක් බං, සුපිරි බං. උඹ නම් සුපිරියක් ආ ඉතින් ඈ. ආයි සුපිරි බං. උඹ සුපිරි වාහනයක් ගත්තේ. ආයි සුපිරි බං. ආයි සුපිරි වාහනයක් ගත්තේ. එකම එක කියන්න එපා බූරු පැටියෝ. නේ සුපිරි වාහනය ඈ. කීයද මොකද්ද වර්ගය මේකේ? හයිලක්ස්. ඔය කණ්ණාඩියක් එහෙම තියෙන මූණ බලා ගන්න. මොහිනී වගේ ඉන්නවා. කණ්ණාඩිය ගැලවෙයි ඈ. අම්මට හොරියා මං බය වුණා මගේ මූණට. බලන්න ගැලවිලා හරි බං. මේ මේ පොඩ්ඩක් මේ ගද්දි මේ පොඩි ඇක්සිඩන්ට් එකක් වුණා. හරි හරි මේ බලාගෙන මේ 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 බලාගෙන ගැලවුණොත් එහෙම මොකක් හරි එහෙම. අපි යන්න පොඩ්ඩක් ඉස්සරහට එන්න. නෑ එපා එපා මේ මං බහිනවා බං මට ගෙදර යන්න ඕනේ නේ. මම යනවා එහෙනම් ඈ. හරි හරි. ගිහලා බලන්න. හරි. අර අර ලොකු ආව නේද ඌ මහා අපල කටරලු තියෙන්නේ. මොනවා වෙයිද දන්නේ නෑ යන ගමන් හැප්පෙයිද දන්නේ නෑ බලමු. පට හුඩු ආව නේද ගලවලා අතටම මල්ල කෙලියයි ජූලියයි අරු වුණොත් අඬ දෙයක් කඩලාමයි නවත්තන්නේ. අර අපලේ යකා එනවා කිව්වා දැන් කොහෙද දන්නේ නෑ ඔකා ඉන්නේ. ඉතින් අපලයාට දෙන්න ගෙදර මේ තියෙන්නේ. ආ ඔය එන්නේ අපලයා. නින්න කන්න කන්න කුඩේ ආ. ඒ මරිත කරගන්න මොනා කරන්න? මහා වැස්ස මහා දැන් කුඩේ යන්න ඕනේ. මේ මේ අපලයා මම වැටෙන්න. මේ කොහොමද ගියේ? මේ තියෙන්නේ ගෙදර. ඕ ගේ මරු ගේ මරු ගේ මරු. ඉතින් ගියේ. ලස්සන නේද? අපි මේ ඇතුළ පොඩ්ඩක් බලන්න. යා යා. උඩ තට්ටුව බලන්නද මුලින්? අර ගොඩක් අය කියනවා ඔයි මං අපලයා කියලා ඇයි ඒ දන්නේ නෑනේ. දන්නේ නෑ බං ඕන්න වරෙන් නැත්තම් බලයන්. හරි අපි යන්කෝ. ඒ මේකද බං ගෙදර? මේක තමයි ගෙදර. මේ උඩ තට්ටුවනේ. උඩට එන්න. අඩේ සුපිරි ඈ. ඕන විදිහට ලස්සන බලා ගන්න පුළුවන්. සුපිරි. සුපිරි. මල් කෑල්ල වගේ බලන්න පුළුවන් එහා පැත්තේ වෙලා තියෙන්නේ. මං කෑල්ල වගේ වෙලනේ එහා පැත්තේ. මේ හොඳයි නේද? අවුලක් නෑ හොඳයි. Good good good. ගේමක් ගහගත්තා සුපිරි කියලා. හරි. ආ බලන්න ගිහලා එන්න. හරි, අපි යමු. මම මෙතන ඉන්නවා බලන්න එන්න. නෑ නෑ අපි දෙන්න නෑ අවුලක් නෑ. කමක් නෑ නෑ අවුලක් නෑ. මගේ ගෙට ඉතින් හරි ගියා කියන්නේ ඉතින් මට හරි ගියා වගේ තමයි ඉතින් ආයේ බල වෙන්නේ. අම්මෝ, ඉතින් ගෙදර. නෑ කතා කරලා Oh no! මේක සුපිරිය. ඉතින් පහුවෙන් නෑ සුපිරියටම තියෙන්නේ. ඒක කන්න බෑ. ඇල්ලුවේ ඇල්ලුවේ. Oh no! අම්මට ඉතින් ගණන් නෑ යකෝ. ඉතින් අරින්න මොකද ඒකද මොකද දන්නේ නෑ නේ. නෑ නෑ. මට ඕන නෑ. මං යන්න. අවු අවු. ඒ මේ මං නම් ගෙදර බැලුවා. ගේ හොඳයි නේ? දාමු ඒකට මං පල්ලෙහා. ගිහලා එන්න. හරි මේ ගියා මේ බලන්න පොඩ්ඩක් බලන්න ඕනේ තියෙන මොනවද කියලා. අර සුපිරි ගෙදර. හරි හරි යන්න මං බලන්න. සුපිරි ගෙදර. සුපිරි. යන්න බං. අවුල් නෑ නේ මොනවද හැමෝම ඉතින් අපලයා කියලා කියන අවුල නෑ ඉතින් නේ. කමක් නෑ හරි හරි බං. මං දන්නවා හරි කියන්නේ ආයෙ නෑ. හරි හරි. ඌ මොනම් කළාද දන්නේ අපලයා තමයි ඔක. මට ඉතින් බටේ ගාලා වතුර විදිනා. ජනේලෙ නම් තියලා මාටයි අරලා බලමු රටින් එන්නේ. අම්මට සිරි ගජේ. උන් කරන දේ වැඩ. ඉවරයි ශාන්ත ඉවරයි. අම්මට සිරි. ඔව් ඔව් ඔව්. අයියෝ බඩ කරලා. අයියෝ මේ කැස්සිය කරලා. අයියෝ අයියෝ අපේ නෑ. අයියෝ. ඌ අපලයා කොහොමද ගියේ? අනේ කුඩේ නැද්ද? කුඩේ නැද්ද? ඔය යනවා. යනවා. අයියෝ. Oh no! අම්මට සිරි අපලයක් දෙනව නේද අර ඉඳලම. අපලයක් මේ මං අරුගේ ගෙදරත් ගිහිල්ලා ආවේ බං කොහෙද බං? දැන් මෙතන බං අර පොඩි බං අලුත් ගයක් අරන් බං. ඉස්සරහට. ඔව් බං ඔව් මට බැන්න බං උඹේ ගෙදර ඌ හරියට කරලත් නෑ බං වැඩ. අර එහෙම වතුර එනවා බං එහෙම දැල්ල පොඩ. උඹ දන්නේ නෑනේ බං. ගහන්න එපා බං. අර පොලිසිය ගෙදර පොඩි එකා ඉන්නා නේද? මං උල්ලා ගෙදරට ගියා. ඌ මේ ගෙදර නගනවා. මං සේෆ් ඌ පොලිස් කාරයා ඉතින් මං මේකයි. මොකද නෑ බං. නෑ නෑ බං. ඒ මං දැන් අර වෙන පල්ලෙහා ඉන්නවා. යා. ඊ පොලිස් කාරයා එනවා. ඒ කට කරලා එහෙම කරලා කමක් නෑ. ඕක මං දරුවෝ සෙල්ලම් කරන්න ඕ මොකද? අනේ බං අල්ලන්න එපා. අනේ බං මං කරන අපලේ අයියෝ අයියෝ අම්මා අයියෝ අම්මා අම්මා. You're my pumpkin, pumpkin, hello honey bunny. I'm your dumpling, dumpling, hello honey bunny. Feeling something, something, hello honey bunny, honey bunny, toko toko. අනේ සර් ඇයි සර් මේ වැරද්ද කරපු එක්කෙනා මම දාන්නකෝ ඇතුළට සර්. අනේ එහෙම කරන්න එපා සර්. දැන් අපේ මගේ ගෙදරට පැනලා මගේ පුතා සෙල්ලම් බඩු හොරකම් කරන් යන්න. පොලිස් නිලධාරියෙක්ගේ ගෙදරට පැන එම පොලිස් නිලධාරි දරුවාගේ බඩු පැහැරගෙන යාම දඬුවම් ලැබිය වරදකි. නඩු දානවා මම මේක නඩු දානවා. අනේ සර් මම අසරණයෙක් සර්. මම අසරණයෙක්. අනේ මාව තේරුම් ගන්නකෝ සර්. අනේ සර්. අසරණෙක් මුළු ගමටම අපලකම් කර කර මොන හරි කිව්වත් තමුසේ කිව්ව දේ වෙනවනේ. ආයෙ අහන්න දෙයක් නෑනේ. අනේ සර් එහෙම නෑනේ. මට ගාන දෙන්න නෑ කොල්ලෝ. මම මේක උසාවියට දානවා. ඉවරයි කේස් එක ඉවරයි. අනේ ඉවරයි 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 ඉවරයි. අනේ සර් එහෙම කරන්න එපා. අයියෝ අනේ මං ඉවරයි. You're my pumpkin,.